ආයුබෝවන් යාළුවනේ Romax up YouTube channel එක වෙත සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ පොඩි කම්පියුටර් ට්‍රික්ස් එකක්. කොහොමද අපේ කම්පියුටර් එකේ desktop background image එක හැමදාමත් අලුත් image එකකින් තියෙනවා නම්. අපි එහෙනම් වීඩියෝ එකට යමු. මුලින්ම settings වලට යමු. ඒකේ personalization ක්ලික් කරන්න. අපිට මේක පහසුවෙන්ම desktop එකේ right click කරලා personalize ක්ලික් කරලා ගන්න පුළුවන්. අපිට දැන් desktop background එකේ අපිට කැමති image එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ළඟ තියෙන image folder එකක්ම slide show වෙන්න දාන්න පුළුවන්. මෙතන slide show select කළොත් පහළින් browser කියන තැනින් image folder එක select කරන්න. ඒ වගේම මේ wallpapers change වෙන්න ඕන time frame එක මෙතනින් select කරගන්න පුළුවන්. ඒත් අපිට ඕනේ හැමදාම අලුත් wallpaper එකක් desktop එකේ change වෙන්න හදන්න. ඒකට ඔයගොල්ලෝ Getting new wallpapers every day from Microsoft කියන තැන ක්ලික් කරන්න. දැන් ඔයාලා මේ Being Wallpapers කියන software එක download කරගෙන install කරන්න. අපි මේ install කරපු එක system tray එකේ බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට wallpapers එක manually change කරන්න පුළුවන්. ඒ වගේම wallpaper එක daily refresh වෙන එක enable and disable කරන්නත් පුළුවන්. තාමත් Romax up YouTube channel එක subscribe කර නැත්නම් දැම්ම පහළින් තියෙන රතු පාට බටන් එකෙන් subscribe කරලා bell එකත් click කරගෙනම යන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.